අයිබෝන් රන්දුන් කිචන් වෙල්ලායක් ඉස්සරහා මලරම්මු වෙල්ලායක් ඉස්සරහද ඔබට සුවිශේෂ කෑම වර්ග කීපයක් හදන්න ලෑස්ති. අපි අද හදන්නේ කඩල රතුබත් සහ චිකන් පාර්ට්ස් බිත්තර බියානියන් මෙතන කුළු බඩු රාම්පි කරපිංච මිරිස් කුඩු කහ කුඩු කෑලි මිරිස් සහ තුනපහ මේ ආශ්‍රිතව පෝෂදායක ගුණයෙන් යුතු ආහාර වේලක් හදන්න අපි සූදානම්. කලින්ම අනියන් ටික ලියාගත්තා. ඊට පස්සේ මේක සීරුවට අපි අපි මාජරින් එකතු කරනවා. අවශ්‍ය නම් එළවලු තෙල් දාගන්නත් පුළුවන්. ලියාගත්ත කරපිංච ඉත්තක් රම්පේ කෑලි දෙකක් දැන් මේකට චිකන් පාර්ට්ස් එක එකතු කරගන්න. ඔබට අවශ්‍ය නම් චිකන් පාර්ට්ස් ගන්න පුළුවන්. චිකන් ගන්න පුළුවන්. පෝෂදායක පදයන් මටන් ගන්න පුළුවන්. මේ ඉතාම අඩු වියදමකින් හදාගන්න පුළුවන්. පෝෂදායක කෑම වේලා. අපි මේක පාවිච්චි කරන්නේ කඩල රතුබත්.
පිරිසිදු ජලය ටිකක් එකතු කරනවා. චිකන් පාර්ට්ස් වලින් සෝස් එකක් වගේ හැදෙනවා. මේකට අපි උණ පහ කෑලි මිරිස් සහ කහ යොදා ගන්න. අවශ්‍ය ප්‍රමාණයට ලුණු දැන් මේ චිකන් පාර්ට්ස් බී අනියන් රම්පේ කරපිංචත් එක්ක තුන පහ එක්ක හොඳ සෝස් එකක් හැදෙනවා. මේකේ රස වැඩි කරන්න අපි මේකට සෝයා සෝස් ටිකක් දානවා. හරි සුවඳයි. අපූර්ව කෑම. අපි මේකට රම්පේ කරපිංච, බී අනියන්, තුන පහ, සෝයා සෝස්. මේ ආදී සියල්ල එකතු කරගෙන වෙලාවට. අපි මේකට එකතු කරන කඩල. මොකද මේ දවස්වල ගෙදර අපේ ආහාරයට හදාගන්න කඩල සමහරට දාගෙන ඉතුරු වෙන්න පුළුවන්. කඩල ටිකක් අපි මේකට සොදලා දාන්න. කඩල ටික මෙහෙම අපි මේකට කඩල එකතු කරාට පස්සේ රතු කැකුළු බත් දැම්මා. කඩල රතු කැකුළු බත් චිකන් පාර්ට්ස් අපූර්ව මිශ්‍රණයක්. හොඳට රතු කැකුළු බත් කඩල සහ චිකන් පාර්ට්ස් එකතු කරලා මේ රසවත් කෑම අපි හදාගෙන මේ තියෙන්නේ රතු බත් සහ කඩල. හරි. බලමු මේක දැන් කොහොමද කියලා. අපි හදපු අපූර්ව කෑම අද හැදුවේ කඩල රතුබත් චිකන් පාර්ට්ස්. එකමුතුවක් අපි මේකට 3-5 මිරිස් කුඩු කහ රම්පේ කරපිංච සහ බී අනියන් එකතු කරලා ඉතාම රසවත් කෑමක් අපි හැදුවේ. බලමු රස බලමු. හරි රසයි. හන්දුන් කිචන්ස් ඔය එකතු වෙන මේ වගේ අපූර්ව කෑම මේ පරිසරය තුළ අපි ඉදිරියටත් හදන්න බලාපොරොත්තු වෙනවා. ස්තුතියි රැඳී හිටියට ආයුබෝවන්.